ඉඳලා අපිට පොඩ්ඩක් කතා කරන්න හිතුණා මේ චමීගේ ජීවිතය ගැන. ජීවිතේ දිනන්න වැටුණු තැනින් ගොඩ යන්න කාන්තාවකට මොනවද කරන්නට බැරි. පිරිමියෙක්ගේ හයිය හත්තිය තියෙන මැණික් හොයාගෙන පොළොව යටට අඩි ගණන් පතල් කනින මේ කාන්තාව සමහර විට අපිට හමු වෙන ලංකාවේ එකම පතල් කනින කාන්තාව වෙන්නට පුළුවන්. අපි රත්නපුරයට ආවේ මැණිකක් හොයාගෙන. ඒ තමයි චමී මේ යකඩ ගැහණියගේ කතාව අපි බලමු. මගේ නම වයිආර් චමිලා මදිශානි චන්ද්‍රසේකර. ඉතින් මම කරන්නේ පතල් තමයි කරන්නේ. පොඩි කාලේ ඉඳන් පතල් ගැන ආසාවක් තිබ්බා. රත්නපුරේ මං ඉන්නේ හංගමුවේ. පොඩි කාලේ ඉඳන් තාත්තත් එක්ක පතල් වල ගිහිල්ලා ඒ වෙයි ඉඳලා ඉතින් හරිම ආසාවක් තිබ්බ ලොකු වෙලා පතල් කරන්න. ඒත් ඉතින් අර ගෑනු ළමයිට කරන්න හොඳ නැහැ. එහෙම කියන විදිහට ඒක හිතේ විතරක් තිබ්බ දෙයක් වුණා. ඊට පස්සේ කොහොම හරි 2019 මට හිතපු නැති විදිහට මේක පටන් ගන්න පුළුවන් වුණා. ඒ කියන්නේ මං කෑම කඩයක් කරේ කොරෝනා කාලේ කරගන්න බැරි වුණා. මොකද කඩවල් වහනුනානේ කෑම කඩේ හැම. කරන්න දෙයක් නැතුව මේ මොකද්ද කරන්න කී කල්පනා කර කර හිටියා. එතකොට මෙතන අපේ පල්ලේ ගෙදර ලොකු තාත්තා ඉන්නේ. ලොකු තාත්තයා පුතා ඉන්නවා. එයා මයි චූටි කාලේ ඉඳන් හරි ළඟින් ආශ්‍රය කරේ. ඉතින් එයාත් කිව්වා මොකක් හරි අපි ගරමුද මොකක් හරි කරමුද කියලා. ඉතින් අපි දෙන්න මුලින්ම කරේ ගඟට ගිහිල්ලා වට්ටියක් කරන් ගඟේ පස් ගැරුවා. ඊට පස්සේ අපේ නැන්දගේ පුතා උඩ ගෙදර ඉන්නේ. ආකුවා ඕවා කරලා වැඩක් නැහැ. ওই ටික මේ අපේ මෙතන ඉඩම තියෙනවා. ඒකේ පොඩි වලක් බහිමුද කියලා. මේකේ ඉඩ මේ අයියලට තනියයි තියෙන මේ තියෙන්නේ. තව දෙන්නේ තුන් දෙනෙක් ඉන්නවා. කවුරු හරි ගමෙන් කෝල් කරලා ගරන දවසේ ඇහිල්ලා ඉල්ලන් ටික වලට දාලා වැහුවා. ඒ දැනුණ දුක මට කියන්න තේරෙන්නේ නැහැ. ඊට පස්සේ ඒකත් කමක් නැහැ කියලා මං ඉවසගෙන ඉඳලා ඊට පස්සේ තමයි මගේ හිතට ආවේ කාගේවත් ඉඩම් ඕනේ නැහැ මං මේ ඉඩමේ පටන් ගන්නවා කියලා. මේ බලන මේ හපත තියෙනවා. ඒක තමයි පළවෙනි වල. සාමාන්‍යයෙන් ඉතින් අර ඉස්සර ඉඳන් එන මේ සම්ප්‍රදායක් තියෙනවා පතල් වලට ගන්නෙ නැහැ ගෑනු අය ළඟ පාත කරවත් එන්න දෙන්නේ නැහැ. මම දන්න තරමින් මම අහලා නැහැ කවුරුත් පතල් කරා කියලා. ඉතින් මේ මට තව දෙයක් මට ඒ වෙනසත් බලන්න ඕනි වුණා. මොකද්ද මේ ඇයි මේ ගෑනු අයට මේ බහැලා කරන්න බැරි කියලා. ඉතින් මන් දන්නේ නැහැ. ඉතින් ගෑනු කෙනෙක් ආවම මැනික් හැංගිරවද වුණාද කියලා. ඉතින් අපේ තාත්තා රත්නපුරේ හිටපු ප්‍රසිද්ධම මැණික් වෙළඳ ව්‍යාපාරිකයෙක්. මම කියන්නේ ලැජ්ජ වෙන්න ඕනේ නැහැ. මොකද රංගමුව රත්නපුර කට්ටියම දන්නවනේ. ඉතින් එයාට යාන වාහන තිබ්බා අපිට වැඩට ආයද. හොඳට ඉතින් තිබ්බා. ඒ කියන්නේ මාරම ජීවිතයක් අපි ගත කරේ. ඊට පස්සේ කොහොම හරි මම A level කරන කාලේ වගේ තාත්තගේ බිස්නස් එකේම වැන්නා. ඊට පස්සේ ඉතින් අපිට කවුරුත් නැති වුණා. දන්න අය දන්නවා ඇති.
අපි මේ ඉන්නේ අඩි 35ක් යට පොළවේ. අපි දැන් චමී වැඩ කරන තැනට යන්න තමයි හදන්නේ. ඔයාලට පේනවා මේ වතුර ගලන විදිය. අඩි 35ක් දැස්සට පස්සේ තමයි දෝනාව වෙන අතකට කපලා තියෙනවා. මේ එකතු වෙන වතුර ටික මෝටරයකින් උඩට ගන්නවා. මම බැඳලා ඉන්නේ. හස්බන්ඩ් එයා මේ දවස්වල ඔන්ලයින් බිස්නස් එකක් කරන්නේ. ඇරෙන්න මේ මට දූලා දෙන්නෙක් ඉන්නේ. ලොකු දුවට දැන් 18ක් වෙනවනේ. ඉතින් එයා ගොල්ලන්ගේ පස්සෙම කවුරු හරි ඉන්න ඕනේ. ඒක හින්දා ඉතින් එයා බබාලා මේ වැඩ කටයුතු ටික කරගෙන යනවා. ඇරෙන්න පතල් වලට මට ගනුදෙනු නම් මම ඒ සම්බන්ධයෙන් ඒවා එයා ඉතින් මට කරලා දෙනවා. මගේ එකම පරමාර්ථය තමයි ළමයි දෙන්නට හොඳට උගන්වලා ලොකු දුව මගේ O level කරා. එයා හොඳටම විභාගේ පාස් වුණා. ඒ 7යි B දෙකක් තියෙනවා. ඉතින් ඒව තමයි මගේ මහන්සියේ ප්‍රතිඵල. ඉතින් මට ඇත්තටම සතුටුයි. හස්බන්ඩ් එච්චර පතල් ගැන එහෙම මේ කියන්නේ කරන්න දැනුමක් අනම්මන පොඩ අඩුයි. ඉතින් ඒකින්ද එයා ඒ ටික බාර අරගෙන එයා ඒ ටික කරනවා. ඉතින් මම මේ ටික කරනවා. ඔයි ඔයි ඔයි. කහට ටික බාන සීනි දාන්න එපා. කිරිය තියනවා නම්. ආදරේ. අතවලට එන්න. ආගේ. Nego, jadi kita di mana DJ? Nada pura kau ini. දෝනාවේ අඩි 150ක විතර දුරක් ගියාට පස්සේ එතනින් පහළට ආයෙම කපන වලක් තමයි මේ තියෙන්නේ. පතල් කරුවන්ගේ භාෂාවෙන් බංගලා වලක් කියලායි මේ වල හඳුන්වන්නේ. දැනට මෙතන අඩි 10ක් කපලා තියෙනවා. මේ වල කපන ගමන් වතුර ටික අස් කරන්න ඕනේ. ඒක තමයි මේ කරන්නේ. Kami අඩි 35ක් යට ඉඳලා අපිට පොඩ්ඩක් කතා කරන්න හිතුණා මේ චමීගේ ජීවිතය ගැන. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේක බොහොම දුක්බරයි කියලා. ඒ වගේ එහෙම හිතන එක සාධාරණයි. අපි චමීගෙන් අහමු ඇය දකින ඇන්ගල් එකේ වෙනස් අදහසක් යට තියෙනවද කියලා ඇගේ මේ ජීවිතය ගැන. චමී. ඒ කියන්නේ ඉතින් පොඩි කාලෙන් ආසාවෙන් කරන්න ආසාවෙන් හිටපු දෙයක්නේ. ඉතින් මහන්සි තමයි නැත්තේ නෑ. මට වඩා මේගොල්ලන්ට මහන්සි. මං කරවලට වඩා ගොඩාක් දේවල් මේගොල්ලෝ කරනවා. ඉතින් අර සතුටින් අපි කරන්නේ කතා බහ කර කර හරි විනෝදේ. ඉතින් මහන්සිය දැනෙනවා ගොඩක් අඩුයි. එතකොට පොඩි දලන් කැල්ලක් එහම වුණොත් ඒ සතුට ඩබල් වෙලා ඉතින් අපි මාර සතුටින් ඇටික් කරගෙන යනවා. අර ආස දෙයක් කරනකොට කාටවත් මං හිතන්නේ ඒකේ මාර එකක් තියෙනවා. ආසාවෙන් කරන්නේ. අර ජොබ් එකකට ගිහලා එනවා යනවා ඒ වගේ නෙමෙයි. කාගේවත් යටතේ නෙමෙයි වැඩ කරන්නේ. ඉතින් අපි කට්ටිය කාටවත් අනේ කිරිලිය නම් මම මුකුත් නැහැ. කට්ටියම සහයෝගයෙන් සමගින් කරනවා ඉතින්. ඇත්තටම මේ වලේ සමහර වෙලාවට හිතෙනවා වලේ ඉන්නකොට ටික තමයි මම සතුටින් ඉන්න ටික කියලා. ඒක මම මේගොල්ලන්ට තරන්තවත් කියලා දෙනවා. මේ ඇත්තටම හරි සතුටුයි. මහන්සිය දැනුණත් මාර මේ එකක් තියෙනවා ඒක. කට්ටියත් එක්ක ඉන්නකොට. අපිට අර උඩට ගියාම ඉතින් පොඩ්ඩක් කට්ටියට මේක දේවල් ප්‍රශ්න තියෙනවනේ මිනිස්සුන්ට ප්‍රශ්න තියෙනවනේ. ඉතින් වලේදී කිසි දෙයක් නැහැ. අපි කට්ටියත් එක්ක ඉතින් වැඩ කරගෙන කතා බහ කරගෙන ඉන්නවා. ඒ කියන්නේ වලේ ඉන්නකොට තියෙන අර ජීවිත අවදානමත් එක්ක අනිත් ප්‍රශ්න අමතක වෙනවා. ඔව්. එතකොට අපි තනිකර අවධානය යොමු කරන්නේ මේ කරන වැඩේට. ඔව් ඔව්. එහෙම තමයි ඉතින්. චමී මේ වලේ ඉඳන් උඩට කතා කරන්න සිග්නල් නැහැනේ. ෆෝන් වලින් කතා කරන්නේ. ඔව් මේකෙන් තමයි හුලං එන්නේ අපිට. ඔක්සිජන් නැහැ නේ. ඉතින් මේ පල්ලේ මේකෙන් තමයි ඉතින් කතා කරන්නේ. මේකට තට්ටුවක් දාපුවම එහෙන් ඕෆ් කරනවා. ඊට කතා කරනවා. ඔයි මේ හෙලෝ කියන එක වෙනුවට ඔයි කියලා තමයි වලේ කියන්නේ.
මේ මොකද්ද වලට ඕනි හුලං? ඔව් අර මේ බටයක් සොකට් එක නැති එකක්. එච්චරද? ඉක්මනට දාන්න. බටයක් නැත්තම් කියත් පටි මේ වල ඇතුලේ මේ සරයි බං. මේ බටයක් නැත්තම් කියත් ඕයි. ඕයි. මේ බටයක් නැත්තම් මේ දාන්න කියත් පටියක්. පත්‍රි කට්ටියගෙනුත් මාරම සහයෝගයක් මට ලැබෙන එක ගැන ඉතින් මුලින්ම කියන්න ඕනි. ඒගොල්ලන්ගේ මේ ගැම්ම තමයි මට තියෙන්නේ. හරිම සමගියෙන් අපි වැඩ ටික කරගෙන යනවා. ඇත්තටම සහෝදරයෝ වගේ. ඒක මුලින්ම මම කියන්න ඕනි. පුදුම විදියට මහන්සි වෙනවා. දවසේ වැඩ ටික ඒ කරන්න මම හොයලා බැලුවොත් මම හිතන්නේ අපේ පතලේ තරම් මහන්සි වෙන පතලයක් මේ ටිකේ නැතුව ඇති. අනිත් ඒ තරහ වින්දන්න ඇත්ත කියන්න ඕනි. මේ අපි දැන් මෙතන වල තිබ්බට ගොඩක් දුර ඉන්නේ. දෝනා ගිහිල්ලා. ඉතින් මේ හරි අමාරු එතන ඉඳන් මෙතනට පස් ගේන්න. පතල වැඩ කරන අයට සතියකට සුමාන සල්ලි කියලා එකක් දෙනවා. ඒ කියන්නේ එක්කෙනෙක්ට 1500ක් වගේ වැටෙනවා. ඉතින් මේ කවුරුවත් ඒක මගෙන් ගන්නෙ නැහැ, අහන්නෙත් නැහැ. ඉතින් ඒක ඒ බැඳීම කියලා වැඩක් නැහැ. ඉතින් මගේ අතේ තියෙන ලාට මම ඒගොල්ලන්ට කන්න බොන්න ටිකක් ගෙනල්ලා දෙනවා. මේගොල්ලෝ නැත්තම් මේ ගමන මේ දුරට එන්න අමාරුයි. මේක රහයි. මේ පාට අඩු වෙලා. ඒක මාරු බා. දෙන්න කියලා. පතල් කියන්නේ ඉතින් ජීවිතේ සැහැල්ලු ගමනක්. ඉතින් අද ගොඩයයිද හෙට ගොඩයයිද කියලා ඒක කියන්න බෑ. අම්මේ දෙන විදිහට තමයි ඉතින් අපි මහ බලවත් එක තමයි ඔට්ටු වෙන්නේ. අපිට දෙන විදිහට තමයි ඉතින් අපි ගන්න ඕන. සමහර විට ගරපුවාන් කීයක් වත් නැතුව යනවා. සමහර විට අපිට විතරයි මුදලාලිට නැතුව යනවා. එහෙම තමයි ඉතින් ජීවිතේ අර ලොතරැයි වගේ තමයි ඉතින්. නොපෙනෙන දේ පස්සේ තමයි යන්නේ. හරි ඉල්ලමක් සෙට් වුණොත් ඉතින් හරි. ගොඩේ යයි කියන බලාපොරොත්තුව තමයි ඉතින් තියෙන්නේ. ඊගොල්ලෝ වෙන්නේ ඉතින් පොඩ හාන්න බලන්න. මේ වගේ මේ චූටි දුව මෙයාට අවුරුදු 10ක් වෙනවා මේ ගැටංගම ඉස්කෝලේ යන්නේ රත්නපුරේ. මේ දෙන්න ඉතින් අනේ කරදරයක් නැහැ. ඉතින් මං ගිහන් දෙන්නත් එක කකුල් දෙක අරගෙන කකුල් දෙක රණ්ඩු වෙයි කකුල් දෙක මසාජ් කරනවා. කරදරයක් කරනවා පොඩ්ඩක්. මෙයා තමයි ඉතින් ගොඩක් ළඟට එලා ඉන්නේ. ලෙඩක් එහෙම වුණොත් බත් ටික කවන්නේ මෙයා. ලොකු එක්කෙනා නම් හරිම ගොඩක් උදව් කරනවා. ගේ අස්පස් කරන ඒවා ඉතින් එයා කරනවා. මට මහා රැට අනිවාර්යෙන් මට තේ එකක් හදලා ගෙනල්ලා දෙනවා. මම නිදා ගන්න කලින් හැමදාම ඒක කරනවා. මහන්සි වෙනව උයන්න ගත්තොත් එහෙම පොල් ටික හරි ගාලා දෙන්න ඒ ටික ඒ වැට් ටික කරලා දෙන්න ලොකු දුව වෙනවා. ඇත්තටම ඉතින් එහෙම කරදරයක් නැහැ. අනිත් ළමයි වගේ එහෙම ලොකුවට මට අරව ඕනි මේව ඕනි කියලා ඉල්ලන්නෙම නැහැ. ඒ දේ මං ලොකුවටම කියන්න ඕනි. පෙලක් වෙලාවට කියන අම්මේ මේ ගලක් හම්බුනොත් මට මෙන්න මේක අරන් දෙන්නකෝ කියන එක ඒක කියනවා. පෙලක් වෙලාවට අම්මගව සල්ලි තියනවාද මේ තියනවා නම් මෙන්න මේක අරන් දෙන්නකෝ කියලා කවදාවත් දෙයක් මෙන්න මේ දේ ඕනි කියලා මේ ඉල්ලලා එහෙම කරදර කරලා නැහැ. දෙන්නම එහෙමයි. හො තමයි ඉතින්. ඉනයි.
මේ වීඩියෝ එකට ඔයා කැමති නම් channel එක subscribe කරන්න, like කරන්න, අලුත් වීඩියෝ ගැන දැනගන්න bell button එක click කරන්න.